ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ Windows Server 2022 අලුත්ම version එක කොහොමද ඔයාගේ device එකක හරි එහෙමත් නැත්නම් virtual machine එකක හරි install කරගන්න කියලා. ඉතින් මේකට අපිට officiallyම ISO එක download කරගන්න පුළුවන් Microsoft website එකෙන්. ඉතින් මේ අලුත් version එකේ තියෙන features ඊට පස්සේ ප්‍රයිසින් ගැන මුලින්ම අපි පොඩ්ඩක් බලලා ඉඳිමු. ඒකෙන් පුළුවන් ඔයාලට හොඳ idea එකක් ගන්න. ඔයාලගේ තියෙන සර්වර් එකක් අප්ඩේට් කරනවාද මේක කොතරම් අපේ බිස්නස් එකක් එක්ක නැත්නම් ප්‍රොජෙක්ට් එකක් එක්ක යූස් කරන එක worth ද කියන. ඉතින් official site එකට ගියාට පස්සේ Windows Server site එකට ගියාම ඉතින් මෙයාලා සම්පූර්ණ detail එකක් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට මේක evaluation copy එකක් trial එකක් මාස 6ක් use කරන්න පුළුවන් කිසිම payment එකක් කරන්න නැතුව. ඉතින් මේ විදිහට සම්පූර්ණ detail එකක් එයාලගේ website එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් try Windows Server now කියන එක click කරලා බලන්නත් පුළුවන්. ඊට අමතරව data sheet එක download කරලා මොනවද අලුතෙන් ආපු updates features බලන්නත් පුළුවන්. ඉතින් pricing ගැන කතා කරොත් එහෙම මේකේ editions කීපයක් එනවා. ඉතින් මේකේ essential standard data center කියලා versions 3කට එවනවා. ඉතින් මේ editions තුනේ essential කියන්නේ basic version එකක්. ඉතින් මේක normal retail price එක $500 එකක්. ඊට පස්සේ standard එක 1069ක්, data center එක 6155ක් විදියට pricing දාලා තියෙනවා. නමුත් මේක විවිධ රටවල region එක අනුව price එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් standard edition එක තමයි ගොඩක් වෙලාවට අපි single server එක use කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා medium scale business එකක් නම් කරන්නේ local area network එකක් වගේ handle කරනවා නම් websites online cloud based systems වගේ යනවා නම් standard edition එක use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම data center edition එක use කරන්න පුළුවන් high level servers ගොඩක් හදලා virtualization කරලා වගේ servers ගොඩක් maintain කරනවා නම් එක එක විදියට DNS ඔය විදියට servers closed එකක් වගේ handle කරනවා නම් data center edition එක use කරන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම එන්නේ එකම ISO එකේ. ඉතින් ඒ ISO එක download කරගත්තට පස්සේ අපිට පුළුවන් කැමති edition එකක් පස්සේ activate කරන්න. ඉතින් මේක edition දෙකේ features ඔයාලට පේනවා ඇති. comparison එකක් දීලා තියෙනවා. ඉතින් මේකේ ගොඩක් වෙලාවට data center edition එකේ හැම එකක්ම වගේ enable වෙලා තියෙන්නේ. standard එකේ සාමාන්‍ය දේවල් ටිකක් තියෙනවා. ඉතින් මම කිව්වා වගේ standard එක අපි සාමාන්‍ය business එකකට හොඳටම ඇති. ඉතින් ඊට පස්සේ මේක download කරනවා නම් අපිට කෙලින්ම evaluation center එකකින් download කරගන්න පුළුවන්. ඉතින් Google කරාමත් උඩින් එනවා official download URL එක. ඒකේ පහළට ගියාට පස්සේ මේ විදිහට get started for free කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාට ඕන Windows server එක Azure cloud එකේ deploy කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ISO එකක් ගන්නත් පුළුවන්. නැත්නම් virtual machine hard disk image එකක් ගන්නත් පුළුවන්. ඉතින් virtual hard disk image එකක් ගත්තොත් එහෙම ඔයාලට VMware workstation Fusion හරි virtual box වගේ එකකට mount කරලා ඒකෙන් boot කරලා පාවිච්චි කරන්නත් හැකියාව තියෙනවා. මම මෙතෙන්දී use කරන්නේ ISO file එක. ඉතින් අපිට මේක සාමාන්‍යයෙන් Windows install කරන විදිහටම install කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මතක තියාගන්න ඕන අනිත් දේ තමයි ඉතින් මේ standard version එක use කරද්දී අඩුම minimum requirement එකට ගැලපෙන විදිහට server එකේ configuration spec එක තියෙන්න ඕන. ඉතින් website එකේ දීලා තියෙන විදිහට නම් 2GB RAM එකක් ඊට පස්සේ 1.5 GHz වගේ processor එකක් තියෙනවා මේක use කරන්න පුළුවන් කියලා දාලා තිනවා. නමුත් basically ගත්තම මේ Windows server use කරන්න අඩුම 4GB RAM එකක් ටිකක් core දෙකක් තුනක් වගේ තියෙන core දෙකක් core හතරක් වගේ තියෙන processor එකක් තියෙන server එකක් තියෙනම් වඩාත් හොඳයි smoothly use කරන්න. ඉතින් minimum requirement එකට ගියොත් ටිකක් software වගේ දේවල් install කරද්දී වැඩ එක දේවල් අපි deploy කරද්දී slow වෙන්න බලනවා. ඉතින් ඒක නිසා ඔයා ටිකක් හොඳ spec එකක් තියෙන server එකක් හැමතිස්සෙම පාවිච්චි කරන්න. ඔයාලට ISO file එක download කරගන්න නම් තියෙන්නේ මේ download the ISO කියන link එක click කරන්න. මේ click කරාට පස්සේ මෙන්න මේ වගේ form එකක් එනවා. ඔයාලට fill කරන්න basic details දීලා ඔයාලට download click කරන්න තියෙන්නේ. ඉතින් form එක fill කරලා download now click කරාට පස්සේ මෙන්න මේ වගේ language wise ඔයාලට ISO file download කරගන්න
ඔප්ෂන් එක පේජ් එකක් හම්බ වෙනවා. ඉතින් මේක 64 bit version එක තමයි available වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන English වල 64 bit ISO file එක download කරගන්න. ඉතින් පහලට ගියාම තව resources prerequisites details ටිකක් දීලා තියෙනවා. ඉතින් ඒවා අවශ්‍ය නම් ඔයාලට check කරලා බලන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට 64 bit edition එකේ click කරාට පස්සේ ISO file එක download කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට download වෙනවා GB 4.7ක ISO file එකක්. ඉතින් මම මේක download කරගෙන තියෙන්නේ. download වුණාට පස්සේ ඔයාලට පුළුවන් Rufus කියන tool එකම use කරන්න Windows setup එකට use කරා වගේම මේක ඔයාලට rufus.ie කියන website එකෙන් download කරගන්න පුළුවන්. මේකේ අලුත්ම update එක අලුත්ම version එක release වෙලා තියෙනවා 4.2 එක. ඉතින් මේක megabyte 1.4ක file එකක්. ඒක click කරලා ඔයාලට download කරගන්න පුළුවන්. download කරාට පස්සේ ඔයාලට ඔයාගේ download folder එකට ගිහිල්ලා මෙතනින් run කරගන්න පුළුවන් Rufus tool එක. Rufus tool එක run කරගත්තට පස්සේ බලනවා ඔයාගේ PC එකේ pen drive එකක් connect කරලා තියෙනවද කියලා. ඉතින් මෙතෙන්දී අපි වෙනත් device එකකට install කරන නිසා අනිවාර්යෙන් pen එකකට bootable විදියට හදාගන්න යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් 8GB වගේ 8GB වලට වඩා capacity එකක් තියෙන pen drive එකක් ඔයාගේ PC එකට connect කරගන්න. ඉතින් pen drive එකක් connect කරගත්තට පස්සේ ඔයාලට මෙතන device වල පේනවා ඔයා connect කරගත්තු pen drive එකේ name එක. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් select option එකෙන් ගිහිල්ලා ඔයා download කරගත්ත ISO file එක select කරන්න. ඉතින් ඒක ඔයාලට download folder එකට default එන්නේ. ඉතින් එතනින් select කරගන්න පුළුවන්. select කරගත්තට පස්සේ ඊතුරු settings ටික automaticallyම normal විදියටම ගන්නවා. ඉතින් මේකේ මුකුත් settings change කරන්න දෙයක් නැහැ. ඔයාලට start කියන එක click කරාම මේක bootable විදියට ගන්න පුළුවන්. start click කරාට පස්සේ වෙන්නේ ඔයාගේ ISO file එකේ තියෙන data ටික ඔක්කොම copy වෙනවා pen drive එකට. ඒ වගේම bootable විදියට අවශ්‍ය configuration ටිකත් automaticallyම සකස් වෙනවා. ඉතින් මෙතෙන්දී මේ වගේ settings ටිකක් අහනවා user account එක create කරන්න ඒ දේවල් ටික. ඉතින් ඔයාට ඕන නම් මෙතන TPM මේ දේවල් disable කරලා install කරන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය විදියටම install කරන්නත් පුළුවන්. TPM enable නම් secure boots තියෙනම් RAM එක 4GB වලට වඩා තියෙනම් මේ දේවල් remove කරන්න අවශ්‍යතාවයක් නැහැ. නැත්නම් ඔයාලට ඒ specs වලට set වෙන්නේ නැත්නම් ඔයාලට මේක remove කරලා දාන්න පුළුවන්. ඒ වගේම user accounts වගේ දේවල් create වෙන එකත් ඔයාලට automaticallyම මේ Rufus කියන tool එක පාවිච්චි කරාට පස්සේ කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන local user account එකක් create වෙන්නත් දානවා. දාලා okay කරනවා. ඉතින් okay කරාට පස්සේ මේ විදිහට pen එකේ තියෙන pen එක format කරන්න අහනවා. format කරන්න කියන්නේ ඔයාගේ අත්‍යවශ්‍ය data තියෙන අනිවාර්යෙන් අයින් කරගන්න. මොකද completelyම format වෙලා තමයි data copy වෙන්න ගන්න. ඉතින් මේ විදිහට විනාඩි 5ක් වගේ ඇතුළත සම්පූර්ණයෙන්ම ISO file එක copy වෙලා bootable pen එක create වෙනවා. ඊට පස්සේ පුළුවන් අපිට මේ pen එක අදාළ install කරන device එකට connect කරලා අපිට pen එකෙන් boot කරලා server 2022 install කරගන්න. bootable USB device එක create කරගත්තට පස්සේ පුළුවන් ඔයාලට device එකට connect කරලා power on කරලා USB device එකෙන් boot කරගන්න. මේකෙදී ඔයාලට F9 හෝ F12 key එක ඔබලා boot menu එකට යන්න පුළුවන්. ඉතින් boot menu එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයා plug කරගත්තු USB device එක select කරන්න. ඉතින් select කරාට පස්සේ ඔයාලට මේ වගේ option එකක් එනවා. සාමාන්‍යයෙන් Windows install කරන විදිහම තමයි. ඉතින් මේකෙදි ඔයාලට තියෙන්නේ select කරන්න language එක සහ keyboard layout එක. ඉතින් default එකම US keyboard layout එක English language එක select වෙනවා. ඉතින් ඒක ඔයාලට next කරන්න පුළුවන්. next කරාට පස්සේ install now click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට එනවා edition එක select කරන්න. ඉතින් මම කලින් කිව්වා වගේම මේකේ standard එක සහ data center editions දෙකම එනවා. ඉතින් ඒකෙම without desktop සහ desktop එක install කරගන්න පුළුවන්. මම මෙතෙන්දී install කරන්නේ standard evaluation edition එක desktop එකත් එක්ක. ඉතින් ඔයාලට ඒක select කරලා install කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට desktop without desktop නම් terminal එක through විතරක් නම් කරන්නේ normal server core එක විතරක් install කරගන්න පුළුවන්. එහෙම නැත්නම් desktop use කරනවා නම් server එකේ ඔයාලට desktop edition එක with desktop එක select කරලා install කරගන්න පුළුවන්.
ඊට පස්සේ ලයිසන්ස් ඇග්‍රීමන්ට් එක එනවා. ඒකත් ඔයාලට සිලෙක්ට් කරලා ඇග්‍රී කරලා ඕකේ කරන්න තියෙන. ඉතින් ඊට පස්සේ කස්ටම් ඉන්ස්ටෝල් Microsoft Server Operating System only කියන එක සිලෙක්ට් කරන්න පුළුවන්. මේකෙදිත් ඔයාගේ සර්වර් එකේ hard disk එක වෙන්නනවා. ඉතින් මෙතෙන්දි partitions ඔයාලට කැමති විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. සාමාන්‍ය Windows වල partition ක්‍රියේට් කරන ආකාරයටම. ඉතින් ඔයාලට partition කලින් ඉන්ස්ටෝල් කරපු මොනවා හරි තියෙනම් delete කරලා ඔක්කොම ඔයාලට single partition එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දුන්නට පස්සේ සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් ඇතුළත ෆයිල්ස් ඔක්කොම ඉන්ස්ටෝල් වෙලා ඔයාලට ස්ටෙප් කීපයක් එනවා බේසික් සෙටින්ග්ස් ටික දාගන්න. ඊට පස්සේ සෙටින්ග්ස් ටික දීලා ඔයාගේ PC එක කීප පාරයක් සර්වර් ඩිවයිස් එක කීප සැරයක් රීස්ටාර්ට් වෙයි. රීස්ටාර්ට් වෙලා අපිට සර්වර් ඩෙස්ක්ටොප් එකට ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝලේෂන් ප්‍රොසෙස් එකේදී ඊළඟ ස්ටෙප් එකේ ඔයාට එනවා ඔයා ඇඩ්මිනිස්ට්‍රේටර් account එකට user account එකට password එකක් දාන්න කියලා. ඉතින් මේකට ඔයාට කැමති password එකක් දාගන්න පුළුවන්. මේකට පොඩ්ඩක් දිග password එකක් complex password එකක් දාන්න capital simple characters mix කරලා. ඉතින් මේ විදිහට login screen එක එනවා ඊළඟට තියෙන්නේ control alt delete එක ගහලා ඔයාට පුළුවන් ඔයා දාගන්නපු ඇඩ්මිනිස්ට්‍රේටර් පාස්වර්ඩ් එක යූස් කරලා කෙලින්ම ලොග් වෙන්න ඇඩ්මින් account එකට. ඇඩ්මින් account එකට ලොග් වුණාට පස්සේ සාමාන්‍ය විදිහටම ඔයාගේ ඩෙස්ක්ටොප් එක එනවා Windows 10 වල ඩෙස්ක්ටොප් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ ඩෙස්ක්ටොප් එකත් එක්කම ඊට පස්සේ සර්වර් මැනේජර් එක ලෝඩ් වෙනවා. මේ ඔයාට ක්ලෝස් කරලා ඔයාට පුළුවන් ඕනනම් drivers update කරගන්න. සාමාන්‍ය Windows වල වගේම මම කලින් වීඩියෝ එක ඉන්ට්‍රොඩියුස් කරා කොහොමද drivers update කරගන්න කියලා. ඉතින් Wi-Fi connect කරලා ඔයාට පුළුවන් drivers install කරගන්න. මේක මම install කරේ Lenovo ThinkPad 5th gen laptop එකකට. ඉතින් මේකේ SSD තියෙන්නේ 8GB RAM එකක් තියෙන්නේ. අපිට සියලුම දේවල් server configurations මේකේ test කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ පරණ ඩිවයිස් එක උනත් මේක කිසිම ප්‍රශ්න නැතුව ඔයාලට ඉන්ස්ටෝල් කරලා යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට අපි බලමු ඇක්ටිවේෂන් සෙටින්ග්ස් වලට ගිහිල්ලා සර්වර් එකේ ඇක්ටිවේෂන්ස් වල මොනවද පෙන්වන්නේ කියලා. ඉතින් මේක Windows Server 2022 Standard Evaluation කියලා වෙන්නවා. Windows is activated කියලා වෙන්නවා. මේකෙදි temporary product key එකක් වැටලා automaticallyම දවස් 180කට මේක activate වෙනවා. ඉතින් ඒකෙන්ද කිසිම ප්‍රශ්න නැතුව ඔයාලට දවස් 180ක් යනකම් මේක පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඊළඟ ස්ටෙප් එකේ බලමු මේක කොහොමද retail version එකකට Windows Server 2002 Standard Edition එකට upgrade කරලා අප්ඩේට් කරගන්න කියලා. ඉතින් ඒකට පොඩි ස්ටෙප්ස් කීපයක් තියෙනවා. මම කියලා දෙන්නම් කොහොමද ඒ ස්ටෙප්ස් ටික යූස් කරන්න කියලා. දැන් අපි බලමු කොහොමද Windows Server 2022 Standard Evaluation Edition එක එහෙම නැත්නම් Trial Edition එක කොහොමද normal retail version එකට අප්ඩේට් කරගන්න කියලා. ඉතින් මේකට අප්ඩේට් කරනවත් එක්කම ඔයාලට ඇක්ටිවේට් කරන්න පුළුවන්. ඉතින් ඔයාගාව retail developer retail product key එකක් තියෙනම් මේ ඔප්ෂන් එකේදීම සම්පූර්ණයෙන්ම permanentම server එක activate කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ cmd search එකේ cmd කියලා search කරන්න. ඉතින් command prompt එක එනවා. ඉතින් අපිට මේක through ඔය වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඒකෙදි මම commands කීපයක් ඔයාලට introduce කරනවා. ඉතින් මේ commands ගැන පල්හා description එකේ දාලා තියෙනවා link එක. එතනින් ගිහිල්ලා ඔයාලට commands ටික බලන්න පුළුවන් සහ copy කරගන්න පුළුවන්. ඉතින් first command එකෙන් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන trial license එක කවද්ද expire වෙන්නේ කියලා. ඉතින් ඒකට slmgr space dash එකත් එක්ක dli කියලා ගහලා enter කරාම ඔයාලට බලා ගන්න පුළුවන් දැනට ඔයාගේ version එක මොකක්ද තියෙන්නේ, ඒක කොච්චර දවසකින්ද expired වෙන්නේ කියලා. ඉතින් මේ detail ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා අප්ඩේට් කරන්න යද්දි මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ current version එක මොකක්ද කියලා check කරලා බලන එක. ඉතින් ඒක ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ command එකෙන් dism space එකක් තියලා dash එකත් එක්ක online space dash get current editions කියලා ගහුවම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් current edition එක. ඉතින් මේක run කරාට පස්සේ ඒක ඒ edition එක තමයි අපි ඊළඟට
normal server standard edition එකට කරන්නේ. ඊළඟට ඔයා ඒකට කරන්න තියෙන්නේ ඔයා ඊළඟට අරයි යන්නේ target edition එක විදියට server standard ද ඕනනම් data center කරන්නත් පුළුවන්. මෙතෙන්දි මම standard edition එක ගන්න. ඉතින් standard edition එකට ඔයාට පුළුවන් මෙන්න මේ command එක use කරන්න. DISM space dash online space dash get target edition එක විදියට ගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන පෙන්නනවා ගෙනියන්න පුළුවන් editions දෙක. ඉතින් මේක ඔයාට standard විදියට activate කරන්නත් පුළුවන්, data center එක විදියට activate කරන්නත් පුළුවන්. ඉතින් ඔයා use කරන product key එක මත තමයි ඒක depend වෙන්නේ. ඉතින් මම මෙතෙන්දී use කරන්නේ standard product key එකක්. ඒක නිසා normal standard version එකට තමයි යන්නේ. ඉතින් මේකෙදි ඔයා use කරන්න ඕන command එක තමයි command එක run කරන්න කලින් මම මේක notepad එකේ හදා ගන්නවා. ඉතින් ඔයාලට notepad එකක් open කරලා command එක හදා ගන්න පුළුවන්. ඉතින් මේතෙන්දී ඔයා දාන්න ඕන command එක තමයි මෙන්න මේ command එක dism/set edition කියන එක. ඉතින් server standard කියන එක ඔයාලට මෙතන use කරන්න පුළුවන්. data center එක නම් activate කරන්නේ මෙතන server data center කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයා space dash එකත් එක්ක product key මෙතන ඔයාගේ තියෙන official product key එක use කරන්න ඕනේ. ඉතින් මම මෙතෙන්දී purchase කරපු product key එකක් දාලා තමයි continue කරන්නේ. එතකොට activate කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ product key එකක් තියෙනවා. ඒ product key එක මෙතෙන්ට දාලා මේ command එක run කරගන්න පුළුවන්. ඉතින් මම command එක හදාගෙන ඉවරයි. ඉතින් මම මේක මෙතෙන්ට paste කරලා enter කරනවා. enter කරාට පස්සේ මෙන්න මේ විදිහට operation එක යනවා. ඉතින් මේකෙදි ඔයාගේ තියෙන version එකට තවත් features ටිකක් add වෙනවා. ඉතින් එතෙන්දී පොඩි process එකක් යනවා. ඉතින් process එකක් ඔය විදිහට ගියාට පස්සේ සම්පූර්ණයෙන්ම complete වෙලා ඔයාගෙන් අහනවා server එක restart කරන්නද කියලා. ඉතින් මේක restart කරාට පස්සේ ඔයාට කෙලින්ම ඉන්නේ activate වෙච්ච Windows Server 2022 standard edition එක. ඉතින් restart වෙලා මෙතෙන්දී update process එකක් යනවා. පරණ සමහර features අයින් වෙලා අලුතෙන් add වෙලා ඉතින් ওই විදිහට එනවා. ඊට පස්සේ ඔයාලට මේකට log වෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මෙතන trial watermark එක අයින් වෙලා තියෙනවා. දැන් ඔයාලට activation settings වලට ගිහිල්ලා බලන්න පුළුවන් server එක හරියට activate වෙලාද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති activation settings වලට ගියාට පස්සේ Windows Server 2022 standard Windows is activated කියලා වැටෙනවා. ඉතින් මේ විදිහට හරි විදිහට genuine විදිහට Windows Server 22 activate කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන අනිත් දේ තමයි ඔයාට officially ගත්තොත් retail key එකක් සමහර විට මේ process එක skip කරලා යන්න පුළුවන්. ඉතින් developer product key එකක් වගේ එකක් use කරොත් MSDN network product key එකක් වගේ use කරොත් තමයි මේ option එක use කරන්න වෙන්නේ. ඉතින් ඒක depend එක price වලට keys ගන්න පුළුවන්. ඉතින් key එක මත depend යන්න ඕන steps ටික. ඉතින් මං හිතනවා ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. මේ විදිහට පුළුවන් ඔයාලගේ වැඩවලට Windows Server 2002 genuine විදිහට officially purchase කරලා use කරන්න. එහෙනම් like කරන්න, follow කරන්න, වීඩියෝ එක share කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.